Let's go! මෙහි කතේ රිද්මය හඳුනා ගන්න. හදවතින්ම සමීපව. අයිබෝමන් මේ පෘථිවි තලය තුල මිනිසාගේ පැවැත්ම තීරණය කරන්නේ සෝබාදහම. මිනිසා යම්තාක් සෝබාදහමට අභියෝග කරන්නේද සෝබාදහම මිනිසාට සලකන්නේ ඒ විදිහටමයි. මේ පිළිපද ජීවමාන සාක්ෂි පහුගිය කාලෙදී ඔබ මම අත්විඳා. ඉතින් මේ සෝබාදහමේ අපූර්වත්වය ඒ වටිනාකම ඔබට කියලා දෙන්න බුදුවර විශේෂ වැඩසටහන් මාලාවේ තවත් එක පරිච්ඡේදයකින් අදත් දෙහිවල ජාතික සත්වෝද්‍යානයේ තමයි මම ඔබව හම්බෙන්නේ. ඉතින් අදත් වැඩසටහන ආරම්භ කරන්න සූදානම්. අපි අද මුලින්ම යන්න ලෑස්ති වෙලා ඉන්නේ විශේෂ පිරිසක් හම්බෙන්න. ඔබට පේනවා සර්පයෝ කියලා කියන්නේ අපි එදිනෙදා අහන්න දකින්න ලැබෙන හැබැයි ඔබ බොහෝ සෙයින් බියටපත් වෙන සත්ව විශේෂයක්නේ. ඉතින් සර්පයෝ ගැන තොරතුරු තමයි අද අපි මුලින්ම කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ. ලීසි නෑ. එහෙනම් අපි යමු බලන්න මේ සර්පයන්ගේ වගතුග. අද අපේ වැඩසටහනටත් අපිත් එක්ක සම්බන්ධ වෙනවා අපේ සුපුරුදු මිත්‍ර තියෙන ජාතික සත්වෝද්‍යාන දෙපාර්තමේන්තුවේ සංවර්ධන නිලධාරිණී ශානිකා ජයසූරිය නැන්දා. අයබෝන් නැන්දේ. අයබෝන්. ඉතින් මේ නැන්දේ දැන් අපි මෙතනට ආවේ සර්පයෝ බලන්න. සර්පයෝ කිව්වට ආපු වෙලේ ඉඳන් අපිට මේ විවිධ සත්තු දැක ගන්න පුළුවන්. ඉබ්බෝ ඉන්නවා, ඊට පස්සේ කටුස්සු විශේෂ ඉන්නවා, කිඹුලෝ ඉන්නවා. මේ උරගයෝ මං හිතන්නේ මේ කාණ්ඩ. ඔව් පුතේ. ඔය පුතා කියපු හැම සතෙක්ම අයිති වෙන්නේ උරග කාණ්ඩයට. ඉතින් අද අපි දැන් මේ යන්නේ උරග උයනට. එතන විශේෂිත දැනුමක් තියෙන අපේ නිලධාරීන් පිරිසක් ඉන්නවා. අපි යාළුවත් එක්ක ගිහින් කතා කරලා බලමු. මොකද්ද මේ උරගයන් සම්බන්ධයෙන් විස්තර. ඉතින් දෙහිවල ජාතික සත්වෝද්‍යානයේ උරග උයනට ආපු ගමන් අපිට යාළුවෙක්ව හම්බ වුණා. මං අමුතුවෙන් කියන්න ඕනේ නැහැනේ. ඕන කෙනෙක් දැක්ක ගමන් බය වෙන සත්වයෙක් තමයි අද මේ විදිහට අපිට මුලින්ම හම්බුනේ. ඉතින් මේ සර්පයෝ විතරක් නෙමෙයි. මේ උරග උයන ඇතුලේ විවිධාකාරයේ උරගයෝ ගණනාවක් ඉන්නවා. ඒ අතරින් සර්පයෝ කියලා කියන්නේ එක විශේෂයක්. මේ සර්පයෝ ගත්තාමත් විශේෂ සහිත සර්පයෝ, ඒ වගේම විශේෂ රහිත සර්පයෝ මේ විදිහට විවිධ කාණ්ඩ ගණනාවක් ඉන්නවා. මේ වගේ විවිධ සර්ප විශේෂවලට ආවේනික වුණු විවිධ තොරතුරු තියෙන ඔවුන් පිළිබඳව අපි මුතුවර තුලින් අද ඔබට මේ තොරතුරු තමයි අරගෙන එන්නේ. ඉතින් අද මේ උරගයන් ගැන ඔබට තොරතුරු කියන්න අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා දෙහිවල ජාතික සත්වෝද්‍යානයේ උරග උයනේ වැඩ බලන පාලක නලින්ද ජයලත් මහත්මයා. අයබෝන් ඔබතුමාට. ඉතින් මේ ඉන්නේ සර්පේ. මේ ඉන්නේ නයෙක්. අපි ඕන කෙනෙක් දන්නවනේ. මේ වගේ සත්වෝ විශේෂ කොච්චර ඉන්නවද උරගයෝ කිව්වහම කොයි වගේ කාණ්ඩ ගණනාවක් තියෙනවද? පුතේ ඇත්තටම දැන් ලංකාවේ සර්ප විශේෂ ඉන්නවා 112ක්. දැන් 112න් 63ක් ලංකාවට ආවේනිකයි. ඉතින් ලංකාව වගේ රටක පුංචි රටක් වුණාට ඒක ලොකු අගයක්. ඉතින් ඒ ආවේනික විශේෂත් එක්ක 112න් 6 දෙනෙක් උග්‍ර විෂ කාණ්ඩයට නම් කරලා තියෙනවා. ඒ කියන්නේ එයාලා මාරාන්තිකයි. එයාලගේ දර්ශනයකින් මරණයක් සිද්ධ වෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් දැන් අපි ගාව ඉන්නෙත් ඒ උග්‍ර විෂ කාණ්ඩයේ සර්පෙයි. මේ විශේෂ මොකක් හරි විශේෂ වර්ගයක නායකද නැත්නම්? ඔව් එහෙම විශේෂමක් නෙවෙයි. මෙයා ඇවිල්ලා ඉලපිඩේ කියන කුලයට ආйти නාජා කියන විද්‍යාත්මක නාමයෙන් හඳුන්වන මම ලංකාව පුරාම ව්‍යාප්ත වෙලා ඉන්න නාගයෙක් තමයි මෙතන ඉන්නේ. ඔව්. මීට අමතරව මේ දෙහිවල සත්වෝද්‍යානය ඇතුළට આવොත් අපිට වෙන සර්ප විශේෂ මොනවද දැක ගන්න පුළුවන්? ඔව් ලංකාවේ මම අර කලිනුත් කිව්වා වගේ අපි අර උග්‍රවිෂ කාණ්ඩයේ 6 දෙනෙක් ඉන්නවනේ. ඉතින් 6 දෙනාම වගේ ඔයාලට බලන්න පුළුවන් එකම ස්ථානයේ තමයි ජාතික සත්වෝද්‍යානයේ උරග අංශයේදී. ඉතින් විශේෂයෙන්ම තෙල් කරවලා දුු කරවලා තිත් පොළඟා සහ කුණකට විශේෂ මේ ඉන්න නාගයා ඒ කියන 6 දෙනාම ලංකාවේදී එකම තැනකින් බලා ගන්න පුළුවන් නම් ඔයාලා අනිවාර්යෙන් උරග වෙනට එන්නම ඕනේ. එතකොට විෂ නැති සර්පයන් ගැන කතා කරමු.
විශ්ව නැති සර්පයන්ගේ කාණ්ඩයට අයිති වෙන පිඹුරා. ලංකාවේ ජීවත් වෙන විශාලතම සර්ප විශේෂය තමයි පිඹුරා. ඊට අමතරව කටකලුව වගේ නිර්විෂ සර්ප විශේෂ වගේම ওই දෙකටම අතරමැදි සර්ප විශේෂත් ඉන්නවා. ඒ කියන්නේ උග්‍ර විෂ විය හැකි කියන කාණ්ඩේ. ඒ කියන්නේ වෛද්‍ය විද්‍යාත්මකව තහවුරු කරලා තියෙනවා එයාලගේ දර්ශනයකින් මරණයක් ඇති වෙන්න තරම් ප්‍රමාණවත් විෂක් තියෙනවා කියලා. නමුත් දැනට ලංකාවේ මරණ වාර්තා වෙලා නැහැ. උදාහරණ විදිහට කිව්වොත් පලාපොළඟ වගේ සර්පෙක් වුණත් ඔයාලට බලා ගන්න පුළුවන් ජාතික සත්වෝද්‍යානයේ උරගුවනට ආවොත්. ඔබ ඔය දකින්නේ පලාපොළක. දැක්කම ලස්සනට පෙනුනට දුටුවහම බියවිය යුතු සර්පයෙක් තමයි මේ ඉන්නේ. උග්‍ර විෂ විය හැකි කාණ්ඩයට තමයි මම කිව්ව විදිහට පලාපොළක අයිති වෙන්නේ. ඔව් අර අපි වගේ මම කියන්නේ කාණ්ඩ කීපයකට බෙදලා තියෙනවා කියලා. එතකොට මෙයා ඇතුල් කරලා තියෙන්නේ උග්‍ර විෂ විය හැකි කාණ්ඩයට. ඒ කියන්නේ මෙච්චර ලස්සන සුන්දර සතෙක් වුණාට මෙයාගේ දර්ශනයකිනුත් ලංකාවේ මරණයක් වාර්තා වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙයා ගැන තවත් කාරණයක් කියනවා නම් මෙයා තමයි ලංකාවේ ජීවත් වෙන රුක්ෂීය එකම පොළොන් විශේෂය. මෙයා අයිති වෙන්නේ පොළොන්ුන් අයිති වෙන කුලයට. ඊට අමතරව මෙයා ලංකාවට ආවේනික සර්ප විශේෂයක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. ලංකාවේදී අපිට දකින්න පුළුවන් වෙන ඔබ දන්න තවත් එක සර්ප විශේෂයක්. ඔව්. මෙයා ගැන කතා කරනකොට මෙයා නිර්විෂයි. එතකොට විද්‍යාත්මකව මෙයා අපි පයිතන් මොලාරස් කියලා තමයි හඳුන්වන්නේ. නැත්නම් ඉන්දියන් රොක් පයිතන්ස් කියලා විදිහට අපි කියනවා. සුවිශේෂී කාරණේ තමයි ලංකාවේ පරිසර පද්ධතිය දකින්න පුළුවන් විශාලතම සර්ප විශේෂය තමයි මේ ඔබ දකින පිඹුරු විශේෂය. මෙයා නම් තාම මැදි වයසේ වගේ ඉන්න කෙනෙක්. සාමාන්‍යයෙන් අඩි 15ක් 12ක් 15ක් අතර වගේ ප්‍රමාණයකට මේ කෙනෙකුට වර්ධනය වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙයා විෂ නැති වුණාට ස්වභාවික පරිසරයේදී දරුණු තුවාලයක් එන්න වලව හපන්න පුළුවන් කමක් තියෙනවා. දැන් මෙතන ඉන්න කෙනා අපිට පොඩක් ඊළයි. හැබැයි කැලේ ඉන්න කෙනෙක්ව මේ විදිහට අල්ලන්න බෑ. ඔව් එතකොට කැලේදී මෙයාලා සතුන්ව ගොදුරු කරගෙන තමයි ඔව් මෙයාලා ටිකක් අර ඇම්බුෂ් ප්‍රෙඩේටර්ස්ලා කියන්නේ. ඒ කියන්නේ සැඟවීසිට පහර දීලා තමයි මෙයාලා වෙලා ගැනීමෙන් සංකෝචනය කරලා තමයි මෙයාලා ගිල දැමීමක් කරන්නේ. එයාලයි ගොදුරු. දැන් මාමේ මේ අපි සාමාන්‍යයෙන් දිනදා දකින අහන පොළඟ වගේමනේ මේ පිඹුරක්. වෙනසක් තියනවද මෙතන? ඔව් ඇත්තටම ගොඩක් කට්ටියට පැටලෙන එක පොදු ලක්ෂණ ටිකක් තමයි පිඹුරා සහ පොළඟගේ ওই කතාව. ඉතින් අර අපි මේ ගැන අධ්‍යයනය කරාම අපිට දැනගන්න පුළුවන් පොදු ලක්ෂණ ටිකක් තියෙනවා වෙනස්කම් අඳුර ගන්න පුළුවන් වෙන. දැන් විශේෂයෙන් මම මේ පෙන්නන මෙන්න මේ අල්ලි රටා. එතකොට මේ අල්ලි රටා එකකට එකක් වෙනස්. අපි නිකන් උදාහරණයකට කියන්නේ වලාකුළු වගේ කියලා. හැබැයි තිත්පොළඟෙක් ගත්තාම තිත්පොළඟගේ තියෙන පුල්ලි රටාව ඒකාකාරීව දංගලක් ආකාරයේ ක්‍රමවත් පුල්ලි රටාවක් තමයි තිත්පොළඟගේ තියෙන්නේ. තිත්පොළඟ කියන්නේ මාරාන්තික සතෙක්. මේ පිඹුරා කියන්නේ නිර්විෂ අවිහිංසක සතෙක්. ඉතින් ওই ලක්ෂණ ටික තමයි ඒ දෙන්නම පහසුවෙන් වෙන් කරලා අඳුරා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. මේ විදිහට අපි කතා කරේ මෙන්න මේ පිඹුරා පිළිබඳව. ඔබ දැකලා තියෙන පිඹුරන් ඕන තරම් විවිධ ඡායාරූපවල විවිධ තැන්වල. ඔන්න අද අපි මේ පිඹුරා පිළිබඳව ඔබ දන්න නොදන්න තොරතුරු ගණනාවක් ඔබට අරගෙන ආවා. මේ වගේ විවිධ සර්ප විශේෂවලට විවිධ උරග විශේෂවලට විවිධ ලක්ෂණ තියෙනවා. අපි අද මුතුහර තුලින් ඔබත් එක්ක මේ දේවල් තමයි කතා කරන්නේ. කෙටියෙන් කිව්වොත් අද අපි මේ ඇවිල්ලා ඉන්නේ සර්ප විමානයකට. ඉතින් විවිධ වර්ගවල සර්පයෝ ගණනාවක් අද මේ විශේෂ වැඩසටහන ඇතුලේ අපි කතා කරමු. මේ ඉන්නේ තවත් එක පිඹුරු විශේෂයක්. මේ පිඹුරු විශේෂය විශේෂයි. එහෙම නේද මාත්? ඔව්. මෙයාගේ විශේෂත්වය කියනවා නම් මෙයා තමයි ලෝකේ ජීවත් වෙන විශාලත්වයෙන් දිගින් වැඩිම ප්‍රමාණයකට වර්ධනය වෙන සර්ප විශේෂය. එතකොට මෙයත් නිර්විෂ පිඹුරු විශේෂයක්. විදේශීය රටකින් තමයි අපිට සත්ව කුමාර වැඩසටහනක් ආශ්‍රිතව අපිට හම්බුනේ. නමින් මෙයාලට අපි කියන්නේ රෙටිකුලේටඩ් පයිතන්ස් කියලා. එහෙම නැත්නම් විද්‍යාත්මකව අපි කියනවා මැලෝපයිතන් රෙටිකුලාටස් කියලා. ඉතින් සාමාන්‍යයෙන් වැඩුණු සතෙක්, හොඳින්ම වැඩිච්ච සතෙක් සාමාන්‍යයෙන් අඩි 30ක් විතර වගේ දක්වා වර්ධනය වෙනවා. ඉතින් මෙයාලගේ නිජ භූමිය ගැන කතා කරොත් අග්නිදිග ආසියාවේ, ඉන්දුනීසියාව, බුරුමය, තායිලන්තය වගේ රටවල, පිලිපිනය වගේ රටවල තමයි මෙයාලගේ නිජ භූමිය විදිහට සැලකෙන්නේ.
එතකොට මාම දැන් වැඩුණු පිපුරේ කොච්චර වගේ දිගකින් යුක්ත වෙනවද මේ වර්ගයේ? මං අඩි 30ක් විතර වගේ දිගකින් වාර්තා වෙනවා. ඒ වගේම තමයි ප්‍රධානම කාරණේ තමයි දැන් අපි ඇනකොන්ඩා ගැන දන්නවනේ. එතකොට දැන් ගොඩාක් මිත්‍යා මත තියෙනවා මේ සර්පයන්ට පුළුවන් ද මිනිස්සුන්ව ගිලින්න කියලා. ඉතින් ඇත්තටම පුළුවන්. ඉතින් මෙන්න මේ මං අතේ ඉන්න මේ නම් ඉන්නේ ගොඩාක් පැටව. මේලත් අපි සත්වෝද්‍යානය තුල අභිජනන වෙච්ච කට්ටිය මෙන්න මේ විශේෂයේ වැඩිච්ච සතෙකුට පුළුවන් වැඩුණු මිනිස්සෙක්ව ගිලින්න. ඉතින් ලෝකේ වැනි අවස්ථා 5ක් මේ වෙනකොට වාර්තා වෙනවා. මං හිතන්නේ අර අපි දකින්නේ මේ වර්ගයේ සාමාන්‍ය ප්‍රමාණයකට වැඩුණු පිපුරේ. ඔව් මේ ඉන්නේ සාමාන්‍ය ප්‍රමාණයකට වැඩිච්ච කෙනෙක්. ඉතින් අඩි 30ක් විතර දක්වා මෙයාගේ වර්ධනය වීමේ හැකියාවක් තියෙනවා. විවිධ වර්ගවල විවිධ වර්ණවල සර්ප විශේෂ ගණනාවක් පිළිපදව අපි ඔබට තොරතුරු කිව්වා. මේ හැමෝම සොබා දහමේ කොටස්කාරයෝ. සොබා දහමේ කොටස්කාරයන් වෙන ඔවුන් තර්ජනයක් කරන්නට ඔබට අවස්ථාවක් නැහැ. ඔබ දුටුවොත් මේ සර්පයේ අනේ මරන්න එපා. ඔවුන් මේ සොබා දහමේ සමතුලිතතාවට දක්වන දායකත්වය ඔබ දක්වනවාට වඩා වෙනවා. ඉතින් අද මුතුහර තුලින් අපි මේ විශේෂ පරිච්ඡේදයෙන් කතා කරේ මේ විවිධ වර්ගවල සර්ප විශේෂ සහ උරග විශේෂ පිළිබඳව. ඉතින් මේ ගැන කතා කරද්දී අද අපිත් එක්ක සම්බන්ධ වුණා දෙහිවල ජාතික සත්වෝද්‍යානයේ උරග උයනේ අපේ නලින්ද ජයලත් මහත්මයා ඇතුළු ඒ උරග උයනේ සියලුම කාර්ය මණ්ඩලයේ සමාජිකාවන්. ඉතින් මාමලා නැන්දලා මොඩම වෙහෙවින්ම ස්තුතියි. අද ජාතික රූපවාහිනියට මේ මුතුහර තුලින් මේ විදිහට මේ තොරතුරු ඔබට ගෙනෙන්නට ඔවුන් දක්වපු සහයෝගය විශාල පිටිවාලක් වුණා. මෙහි කතේ රිද්මය හඳුනාගන්න හදවතින්ම සමීපව